Welcome to my YouTube channel. අද අපි මේ යන්න හදන්නේ අපි චූටි පැටියාවත් එක්කගෙන බෙල්ලන්විල පාක් එකට. අම්මි තාත්ති දෙන්නම දවල් වරුවට ඔෆිස් යන නිසා චූටි පැටියා දවල් දවසම ඉන්නේ අත්තම්මත් එක්ක. ඉතින් එයාට වෙනසකටත් එක්ක අපි එයාව චුට්ටක් එළියට එක්කරගෙන ආවා. ඒ ගිහින් එන ගමන් පාරේ ඉන්න අසරණ වෙච්ච සත්තුන්ට කෑම දාලා යන්න ඔන්න එයාගේ තාත්ති ලෑස්ති වෙන්නේ. ඉතින් අපි ඒ වගේ දේවල් වලට අපේ චූටි පැටියාවත් එක්කරගෙන යනවා. මොකද එයා චූටි කාලේ ඉඳලා සත්තුන්ට ආදරය කරන්න ඕන නිසා. චූටියා නම් හරිම කැමති ඒ වැඩේට. බලන්නකෝ හොඳට තේරෙනවා වගේ කිසිම කරදරයක් නොකර ඒ දේවල් බලන් ඉන්න විදිහ. කවදා හරි දවසක එයත් ලොකු වුණාම ඒ දේවල් කරයි. එයාගේ තාත්ති ආසම ඒ දේට. ඔයාලටත් පුළුවන් වෙලාවක් තියෙනවා නම් මේ වගේ අසරණ වෙච්ච සත්තුන්ට එක වේලකට හරි කෑම ටිකක් දෙන්න. මොකද එයාලට පාරෙදි ඇත්තටම කන්න දේවල් නෑ. බුදු සරණයි.